අද මම ඔයාලට පෙන්වන්න යන්නේ කිසිම කරදරයක් නැතුව ව්‍යායාමයක් කරන ගමන් ඔයාගේ ගෙවත්ත ලස්සන කරන්න පුළුවන් සුපිරිම භාණ්ඩයක් ගැන. මේ තියෙන්නේ Hardy manual lawn mower එක. මේකේ තියෙන්නේ අඟල් 12ක බ්ලේඩ් එකක්. කුඩා ප්‍රමාණය හා මධ්‍ය ප්‍රමාණයේ ගෙවතුවල තනකොළ කුඩා පැළෑටි වර්ග කපන්න මේ මැෂින් එක හරියටම ගැලපෙනවා. මේකේ විශේෂම දේ තමයි ඉන්ධන හෝ විදුලිය ඕනෙම නැහැ. ඔයාගේ අත් දෙකෙන් අල්ලලා ඉස්සරහට තල්ලු කරන්න විතරයි තියෙන්නේ. පරිසර හිතකාමී වගේම ඔයාගේ සාක්කුවටත් ලොකු ඉතිරියක්. මේ මැෂින් එක මැනුවල් ක්‍රියා කරන හින්දා පාවිච්චි කරන්න හරිම ලේසි. ශබ්දයත් ගොඩක් අඩු හින්දා උදේ පාන්දර වුණත් කාටවත් කරදරයක් නැතුව තමන්ගේ වැඩේ ලේසියෙන්ම ඉවර කරන්න පුළුවන්. මේකේ තියෙන වැදගත්ම දේ තමයි පිටුපස්සේ තියෙන ග්‍රාස් කලෙක්ටර් එක. ඒ කියන්නේ තනකොළ කපද්දි හැමතැනම විසිරෙන්නේ නැහැ. එකම තැනකට එකතු වෙනවා. ආයෙ ආයෙ අතු ගන්න ඕනෙත් නෑ. ඔයාට ජිම් යන ටයිම් එකක් නැති කෙනෙක් නම් මේකෙන් තනකොළ කපනකොට ඔයාට හොඳ කාඩියෝ ව්‍යායාමයක් ලැබෙනවා. සල්ලිත් ඉතුරුයි. ඇඟටත් ගුණයි. සරලවම කිව්වොත් අවුලකුත් නැති ස්ට්‍රෙස් එකකුත් නැති එකම ගාර්ඩනින් ටූල් එක. හාඩි ලෝන් මූවර් මැෂින් එකක් ඔයාට ඔන්ලයින් ඕඩර් කරන්න ඕන නම් මම ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක් එක දාලා තියෙන්නේ. ඔයාලට ගිහින් ඒකෙන් ඔන්ලයින් ඕඩර් එක දාන්න පුළුවන්. එහෙම නැත්නම් ළඟම තියෙන හන්ටර් ශාඛාවට ගිහින් මේ මැෂින් එක පාවිච්චි කරලා බලලම මිලදී ගන්න පුළුවන්. වැඩි විස්තර දැනගන්න මේ දාලා තියෙන නම්බරයට කෝල් එකක් ගන්න. නැත්නම් WhatsApp message එකක් දාන්න. අපේ හන්ටර්ස් YouTube channel එක subscribe කරන්න ඒක අමතක කරන්න එපා. එහෙනම් තවත් රිවිව් එකකින් සෙට් වෙමු.